Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ ඊටාම වැදගත් පාඩමක්. ඉංග්‍රීසි කතා කරනකොට අපිට if එහෙම නැත්නම් whether කියන වචනය නිතර දෙවිලේ භාවිතා කරන්න සිද්ධ වෙනවා. මේක පාවිච්චි කරන්න ඕනේ කොහොමද, කොයි තැන්වලටද කියලා නිශ්චිතවම අපි දැනගන්නට අවශ්‍ය වෙනවා. ඒ වගේම මේක භාවිතා නොකළ යුතු තැනුත් ඒ විදිහටම දැනගන්න අවශ්‍ය වෙනවා. ඉතින් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේ සියල්ල හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට පුළුවනි මගේ නේවාසික පුහුණු කඳවුරකට සහභාගී වෙලා ඉංග්‍රීසි දැනුම ඉතාම හොඳින් දියුණු කරගෙන ඉංග්‍රීසි කතා කරන පුජ්‍යලෙකු බවට පත් වෙන්න. ඉතින් වැඩි විස්තර සඳහා තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. අපි දැන් කතා කරමු whether කියන වචනය කොහොමද පාවිච්චි කරන්න කියලා. මුලින්ම අපට හුරු පුරුදු වචනයක් දැනගෙන ඉමු. whether WEATHER whether කාලගුණය. weather condition කියලා කියන්නේ කාලගුණ තත්වය. ඊළඟට අපි ඉගෙන ගන්නවා WHETHER weather. සාමාන්‍යයෙන් මේක තේරුම දැනට අපි තීරණය කරමු කියලා නමුත් වැනි අර්ථගෙන දෙන conjunction එකක් ලෙස, සම්බන්ධක පදයක් ලෙස. Number 1. මට දැනගන්න අවශ්‍යයි ඔයා යනවද කියලා. I need to know. I need to know. මට දැනගන්න අවශ්‍යයි. ඔයා යනවද? Are you going? අපි සාමාන්‍යයෙන් අහන්නේ ඔයා යනවද කියලා. Are you going කියලා. නමුත් මෙවැනි ප්‍රශ්නයකට මුලින් තවත් ප්‍රකාශනයක් හෝ පදයක් හෝ වාක්‍යාංශයක් හෝ වාක්‍යයක් හෝ තියෙනවා නම් ඒක තවදුරටත් ප්‍රශ්නයක් විදිහට තියන්න බෑ. එසේ යෙදුවොත් ඉංග්‍රීසි භාෂාවේ ඒක නිවැරදි ක්‍රමය නෙවෙයි. අන්න එතනදී මුලින්ම කරන්න ඕනේ එකී ප්‍රශ්නය ප්‍රකාශනයක් බවට පත් කරගන්න ඕනේ. Are you going? You are going කියලා පෙරලා ගන්න ඕනේ මුලින්ම. ඉන් පස්සේ whether කියන conjunction එක අපි එකතු කරගන්නවා. if කියන conjunction එක මීට සමාන පදයක් සේ ගන්න පුළුවන්. නමුත් formal English වලදී අපි කියමුකෝ ලිඛිත භාෂාව කියලා. එහෙම නැත්නම් පොතේ හැටියට ඉංග්‍රීසි කියමු. අන්න එතරදී අපි if භාවිතා කරනවා. නමුත් කතාබහේදී වඩාත් උචිත වෙන්නේ ඔයා if වෙනුවට whether භාවිතා කිරීම. ඒ නිසා අපි ඉදිරියේදී උදාහරණ සාකච්ඡා කරනකොට අපි පාවිච්චි කරන්නේ whether කියන වචනය. මට දැනගන්න අවශ්‍යයි ඔයා යනවද කියලා. I need to know whether you are going. I need to know whether you are going. මට දැනගන්න අවශ්‍යයි ඔයා යනවද කියලා. I need to know whether you are going. මට දැනගන්න අවශ්‍යයි ඔයා කොහෙද යන්නේ කියලා. මට දැනගන්න අවශ්‍යයි ඔයා කොහෙද යන්නේ කියලා. I need to know where you are going. I need to know where you are going. ඔයා කොහෙද යන්නේ? ඒ ප්‍රශ්නේ අහන්නේ කොහොමද? Where are you going? Where are you going? නමුත් මතකනේ මෙවැනි ප්‍රශ්නයකට මුලින් මෙන්න මේ වාගේ ප්‍රකාශනයක් අවම වශයෙන් එක වචනයක් හෝ යෙදුනොත් අපි තවදුරටත් මේක ප්‍රශ්නයක් විදිහට තියන්නේ නැහැ. ප්‍රකාශනයක් බවට පත් කරන්න ඕනේ. Where are you? Where you are බවට පත් වෙන්න ඕනේ. ඒක තමයි පළවෙනියෙන්ම ඔයා දැනගන්න ඕන කාරණාව. දෙවෙනි රහස තමයි මේ කියන ප්‍රශ්නය ආරම්භ වෙන්නේ WH question word එකකින්ද කියලා බලන්න. එහෙමනම් ඒක WH question එකක්. අන්න එතනදී අපි whether කියන conjunction එක භාවිතා කරන්නේ නැහැ. WH question word එකකට ඉදිරියෙන් whether කියන conjunction එක භාවිතා කරන්නේ නැහැ. එසේ භාවිතා නොකර තමයි මෙන්න මේ කියන වැඩේ කරගන්න ඕනේ. මේක තමයි ඔයා විශේෂයෙන්ම දැනගත යුතු කාරණාව. මට දැනගන්න අවශ්‍යයි ඔයා කොහෙද යන්නේ කියලා. අන්න බලන්න කියලා කියන වචනේ ආවට අපි whether කියන වචනේ යොදන්නේ නැහැ. එහෙමනම් එතනින්ම තේරෙනවා නේද whether කියන වචනය කියලා කියන අර්ථය සඳහාම භාවිතා කරනවා කියලා අපිට කියන්න බෑ. එහෙමනම් ඒක conjunction එකක් ලෙසයි යොදාගන්නේ. ඒ නිසා සිංහල භාෂාවත් එක්ක ඉංග්‍රීසි පටලව ගන්න හොඳ නැහැ. මට දැනගන්න අවශ්‍යයි ඔයා කොහෙද යන්නේ කියලා.
I need to know where you are going. I need to know where you are going. ඔයා දන්නවද එයා අද එනවද කියලා? ඔයා දන්නවද එයා අද එනවද කියලා? Do you know whether he is coming today? Or else you can say, do you know whether she is coming today? Is she coming? Is he coming? කියලා අපි ප්‍රශ්නයක් ගොඩනගා ගන්නකොට ඒක ප්‍රකාශනයක් බවට පත් වෙන්නේ he is coming, she is coming කියලා. නමුත් මේ ප්‍රශ්නය verbal question එකක්. මොකද්ද verbal question එකක් කියන්නේ? උපකාරක ක්‍රියාවක් මුල් කරගෙන නිර්මාණය කරන වාක්‍යය. Is, am, are, was, were, will, shall, would, should, have, has, had, do, does, did මෙන්න මේ වාගේ උපකාරක ක්‍රියාපද වලින් වාක්‍යයක් ආරම්භ කරනකොට අපි ඒකට කියනවා verbal question එකක් කියලා. ඉතින් whether භාවිතා කරන්නේ verbal question එකකුයි සාමාන්‍ය ප්‍රකාශනයකුයි එකතු කරනකොට joining word එකක් විදිහට අපි පාවිච්චි කරනවා whether. එහෙමනම් verbal question එකකුයි ඊට ඉදිරියෙන් තවත් ප්‍රකාශනයක් හෝ වාක්‍යයක් එකතු කරනකොට අපි whether කියන conjunction එක භාවිතා කරනවා. මම මුලින් කිව්වානේ WH question එකක් ඉදිරියට whether යොදාගන්නේ නැහැ. ඔයා දන්නවද එයා අද එනවද කියලා? Do you know whether he is coming today? ඔයා දන්නවද එයා අද එන්නේ කීයටද කියලා? කොයි වෙලාවටද කියලා? අන්න එතනදී අපිට අහන්න සිද්ධ වෙන්නේ WH question එක. ඉතින් එතකොට අපි whether භාවිතා කරන්නේ නැහැ. Do you know at what time he is coming today? Do you know at what time she is coming today? ඔයා දන්නවද මම කවුද කියලා? මම කවුද? Who am I? නමුත් මේ වාක්‍යයේදී අපි භාවිතා කරන්න ඕනේ who I am කියලා ප්‍රකාශනයක් ලෙස. මෙතනදිත් මේක WH question එකක්. ඒ නිසා අපි whether පාවිච්චි කරන්නේ නැහැ. Do you know who I am? Do you know who I am? ඔයා දන්නවද මම කවුද කියලා? Do you know who I am? ඔයා නිවැරදි පිළිතුර තෝරාගෙන තියෙනවා. ඔයා නිවැරදි පිළිතුර තෝරාගෙන තියෙනවා. You have chosen the correct answer. Choose, chose, chosen. Choose, chose, chosen. Choose තෝරා ගන්නවා. Chose තෝරා ගත්තා. Chosen තෝරා ගන්නා ලද. අපි මෙතනදී present perfect එක යොදාගෙන මෙන්න මෙහිම කියනවා. You have chosen the correct answer. ඔයා නිවැරදි පිළිතුර තෝරාගෙන තියෙනවා. නමුත් මම දන්නේ නැහැ. But I don't know. But I don't know. නමුත් මම දන්නේ නැහැ. Whether it is by luck or by skill. අන්න එතනදී අපි whether භාවිතා කරනවා හේතුව WH question එකක් නැති නිසා. I don't know. මම දන්නේ නැහැ. Whether it is by luck. By luck කියන්නේ වාසනාවෙන්. වාසනාවකට by luck. or by skill. දක්ෂකමින්. එහෙමනම් වාසනාවෙන් මෙයාට මේක ලැබුණාද? වාසනාවෙන් මෙයා පිළිතුර තෝරගත්තද? එහෙම නැත්නම් දක්ෂකම නිසාම තෝරගත්තද කියලා මම දන්නේ නැහැ. ඔයා නිවැරදි පිළිතුර තෝරාගෙන තියෙනවා. ඔයා හරි උත්තරේ තෝරගෙන තියෙනවා. කතා කරනකොට ඔහොමනේ කියන්නේ. ඒ වුණාට මම දන්නේ නැහැ ඒක දක්ෂකමකින්ද වාසනාවකටද කියලා. ඒ අදහස අපි කියන්න ඕනේ මෙන්න මේ විදිහට. You have chosen the correct answer, but I don't know whether it is by luck or by skill. By luck or by skill. ඔයා කැමති වුණත් නැතත් එයා මෙහෙනවා. ඔයා කැමති වුණත් නැතත් එයා මෙහෙනවා. උණත් කියන අර්ථය ලබා ගැනීමටත් conjunction එකක් ලෙස වේද භාවිතා කරන අවස්ථාවක් තමයි මේ. ඔයා කැමති වුණත් නැතත් එයා මෙහෙනවා. ඔයා කැමති වුණත් නැතත් whether you like or not. Whether you like or not. එයා මෙහෙනවා. He is coming here. She is coming here. He is coming here. Or else you can say she is coming here. He is coming here whether you like or not. ඔයා කැමති වුණත් නැතත් එයා මෙහෙනවා. He is coming here whether you like or not.
එහෙමනම් මෙතනදිත් අපි වෙද භාවිතා කරලා තියෙනවා conjunction එකක් ලෙස. එතනදී අර්ථය උනත් කියන අර්ථය ලබා ගැනීමටයි අපි ඒක පාවිච්චි කරලා තියෙන්නේ. ඔයා කැමති උනත් නැතත් එයා මෙහෙ එනවා. He is coming here whether you like or not. මම දැනගන්න කැමතියි ඔයාගේ නම මොකක්ද කියලා. අපිට මෙන්න මේ වාගේවා සාමාන්‍ය කතාබහේදී අහන්න සිද්ධ වෙනවනේ. ඉතින් ඒක හරියටම අහන්නේ කොහොමද කියලා අද දවසේදී ඔයා ඉගෙන ගන්න ඕනේ මෙන්න මේ පාඩමේ. මම දැනගන්න කැමතියි ඔයාගේ නම මොකක්ද කියලා. I would like, in short we can say I'd like to know. මම දැනගන්න කැමතියි. I like to know, or else you can say I'd like to know. What your name is. අපි මෙතනදී වෙද භාවිතා කරන්නේ නැහැ. ඇයි? මේක WH question එකක්. ඒ නිසා වෙද භාවිතා කරන්න බෑ. ඒ වගේම අපිට what is your name කියන්නත් බෑ. මෙවැනි ප්‍රශ්නයකට ඉස්සරහින් තවත් වචනයක් හෝ වාක්‍යාංශයක් හෝ එහෙම නැත්නම් සම්පූර්ණ වාක්‍යයක් එකතු කරනකොට තව දුරටත් මෙන්න මේ දෙවෙනි කොටස ප්‍රශ්නයක් විදිහට තියන්න බෑ. ඒ කිව්වේ what is your name කියන්න බෑ. ඒක ප්‍රකාශනයක් බවට පත් කරන්න ඕනේ. ඒ කොහොමද? what your name is. අන්න ඒ අනුව අපි සම්පූර්ණ වාක්‍ය මෙන්න මේ විදිහට කියනවා. මම දැනගන්න කැමතියි ඔයාගේ නම මොකක්ද කියලා. I'd like to know what your name is. I'd like to know what your name is. මම දන්නේ නැහැ ඔයාගේ වයස කීයද කියලා. මම දන්නේ නැහැ ඔයාගේ වයස කීයද කියලා. ඔයාගේ වයස කීයද කියලා කොහොමද අපි අහන්නේ? How old are you? How old are you? එතකොට මේක WH question එකක්. ඒ නිසාම අපිට වෙද භාවිතා කරන්න බෑ. ඔය පළවෙනි කාරණාව. දෙවෙනි කාරණාව මොකද්ද? How old are you කියලා නැවත ලියන්නත් බෑ. ඒක ප්‍රකාශනයක් බවට පත් කරනවා කොහොමද? How old you are කියලා. අන්න දැන් සම්පූර්ණ වාක්‍ය අපි මේ විදිහට කියනවා. මම දන්නේ නෑ ඔයාගේ වයස කීයද කියලා. I don't know how old you are. I don't know how old you are. මෙන්න මේ විදිහටයි ඉංග්‍රීසි හරියටම පාවිච්චි කරන්න ඉගෙන ගන්න ඕනේ. මට කියන්නේ ඔයා කොහෙද ජීවත් වෙන්නේ කියලා. මට කියන්නකෝ ඔයා කොහෙද ජීවත් වෙන්නේ කියලා. Tell me මට කියන්නේ. කොහෙද ජීවත් වෙන්නේ කියලා අහනකොටත් අහන්නේ අපි WH question එක. ඒ නිසාම වෙද භාවිතා කරන්නේ නැහැ. ඒ වගේම කොහෙද ජීවත් වෙන්නේ කියලා ප්‍රශ්නය සාමාන්‍යයෙන් අහන්නේ කොහොමද? Where do you live කියලා. Where do you live? ওই විදිහටයි ප්‍රශ්නේ අහන්නේ. නමුත් මේක ප්‍රකාශනයක් බවට පත් කිරීමේදී do කියන උපකාරක ක්‍රියාව යලිත් live කියන ක්‍රියාපදයේ ඇතුළට ගිහිල්ලා දානවා. හේතුව do, does, did. නැවතත් කියන්නම් do, does, did කියන උපකාරක ක්‍රියාපදේ අපට සෑම මොහොතකදීම උදව් කරන්නේ තවත් ප්‍රධාන ක්‍රියාපදයක් ඇතුලේ සැඟවී ඉඳලා. අපිට අවශ්‍ය කරන මොහොතේදී ඒගොල්ලෝ එළියට එනවා. අන්න එවැනි අවස්ථාවක් තමයි මේ තියෙන්නේ. ඒක යලි මතක් කිරීමට මම අදාළ ක්‍රියාපදය කොහොමද හැදුනේ කියලා මෙන්න මේ විදිහට පෙන්නලා තියෙනවා. live කොහොමද හැදින්නේ? do plus live. do කියන උපකාරක ක්‍රියාවත් එක්ක එකතු වෙලා. ඉතින් මේක ප්‍රකාශනයක් කරන විට do live කියන එක අපි තනි පදයේදී live භාවිතා කරනවා. tell me where you live. මට කියන්නේ ඔයා කොහෙද ජීවත් වෙන්නේ කියලා. tell me where you live. අන්න එහෙමයි මේ වාක්‍ය පරිවර්තනය කරන්න ඕනේ. මට කියන්නේ ඇය කොහෙද ජීවත් වෙන්නේ කියලා. අපි දැන් බලමු ඇය කියන පදේ ගත්තොත් මොකද වෙන්නේ කියලා. සාමාන්‍යයෙන් ඇය ජීවත් වෙන්නේ කොහෙද කියලා අහන්නේ where does she live කියලා. where does she live? ඉතින් does she live කියලා නැවත ලියන්න බෑ tell me කියන ප්‍රකාශනයේ මුලින් තියෙන නිසා. මේකට වෙද භාවිතා නොකළේ ඇයි? WH question එකක් නිසා. does කියන උපකාරක ක්‍රියාවයි live කියන ප්‍රධාන ක්‍රියාවයි එකතු වුණාම තමයි lives කියන ඒක වචන ක්‍රියාපදේ නිර්මාණය වෙන්නේ. ඉතින් දැන් ප්‍රකාශනය නිර්මාණය කරන්න නම් අපි lives භාවිතා කළ යුතුයි. ඒ අනුව තමයි මෙතන where she lives කියලා යොදාගෙන තියෙන්නේ. tell me where she lives. මට කියන්නේ කොහෙද ජීවත් වෙන්නේ කියලා. මට කියන්නේ ඔයා කෑවද කියලා. ඔයා කෑවද? අපි අහන ප්‍රශ්නේ මොකද්ද? Did you eat? Did you eat? මෙන්න අතීත කාල ප්‍රශ්නයක් අහනවා. Did you eat? අන්න එතනදී අපිට අතීත කාල ක්‍රියාපදයක් යොදා ගන්න ඕනේ
did you කියලා අපි ප්‍රශ්නය පටන් ගන්න යන්නේ නිසා. එහෙමනම් did plus eat සමාන වෙන්නේ මොකටද? ate කියන ක්‍රියාපදයට. ඒ නිසා තමයි අපි මෙතනදී you ate භාවිතා කරලා තියෙන්නේ. You ate means you did eat. ඉතින් did eat කියලා අපි සාමාන්‍යයෙන් ලියන්නේ නැති නිසා අපි මොකද කරන්නේ? You ate කියලා ලියනවා. ඉතින් මේකම ඔයාලට මතක් කරන්න ඕනේ do does did කියන සැඟවුණු උපකාරක ක්‍රියාපද ඉංග්‍රීසි භාෂාවේ කොහොමද අපි පාවිච්චි කරන්නේ කියලා විස්තරාත්මකව ක්‍රම ගණනාවක් මම ඔයාලට පැහැදිලි කරලා වීඩියෝවක් සකස් කරලා මේ වෙනකොටත් මගේ channel එකේ දාලා තියෙනවා. ඉතින් තාමත් ඒක නරඹන්න බැරි වුණ කෙනෙක් ඉන්නවා නම් channel එකට ගිහිල්ලා බලන්න. ඔයාට ඊටාම පහසු වෙන්නේ ඒක හඳුන ගන්න පුළුවන් thumbnail එක බලලා. හොඳයි, නැවතත් පාඩමට අපි යමු. මට කියන්න ඔයා කෑවද කියලා. Tell me whether you ate. අපි ඇයි whether පාවිච්චි කරන්නේ? මේක verbal question එකක් නිසා. Did you eat කියලානේ අපි ප්‍රශ්නේ අහන්නේ. Did you eat කියලා. ඉතින් ඒක WH question word එකක් නෙවෙයි. ඒ නිසා අපිට අනිවාර්යයෙන්ම මේ දෙක සම්බන්ධ කරන්නට whether භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. Tell me whether you ate. මට කියන්නේ ඔයා කෑවද කියලා. මට කියන්නේ ඔයා එනවද නැද්ද කියලා. ඔන්න ඔහොමත් අපි කියනවා. මට කියන්නේ ඔයා එනවද නැද්ද කියලා. Tell me whether you are coming or not. You are coming or not. මේකත් WH question එකක් නෙවෙයිනේ. Are you coming or not? ඔයා එනවද නැද්ද? Are you coming or not? ඔයා එනවද නැද්ද? ඉතින් මේක verbal question එකක්. අන්න එහෙමනම් අපි WH question එකක් නොවන නිසාම whether කියන conjunction එක අපි දැන් මේකට පාවිච්චි කරනවා. Tell me whether you are coming or not. මේක WH question එකක් වුණත් verbal question එකක් වුණත් නීතිය මොකක්ද? තව දුරටත් ඒක ප්‍රශ්නයක් විදියට ලියන්න බෑ. ප්‍රකාශනයක් බවට පත් කරලා මේ විදියට ලියනවා. You are coming or not කියලා. Are you වෙනුවට you are කියලා ප්‍රකාශනය සකස් කර ගන්නවා. මට කියන්නේ ඔයා එනවද නැද්ද කියලා. Tell me whether you are coming or not. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තුෙන් සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තුෙන් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවල පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මේකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.